ඔයාලත් ජපන් යන්න කැමතිද? එන්න කුරුණෑගල ග්‍රීන්වේ ජපන් භාෂා පාසලට. අපි මේ එන ඉන්ටේක් එකට ජපන් යනවා. අපේ සෙන්සේ අපිට ගොඩක් හොඳට උගන්වන නිසා ඉක්මනින් ජපන් ඉගෙන ගන්න පුළුවන් වුණා. කුරුණෑගල ග්‍රීන්වේ ජපන් පාසල අපේ රටේ තරුණ ළමයින්ට මහා සම්පතක්. මම කුරුණෑගල යන්තම්පලාවෙන් මధు. කොනිචිවා. මගේ නම තරුෂි දිව්‍යාංජලි. මං ආවේ මීගම ඉඳලා. පුංචි කාලේ ඉඳන්ම ජපන් යන්න මට ලොකු හීනයක් තිබුණා. ග්‍රීන්වේ ජපන් පන්තියට ආවේ මං ජපන් යන්න බලාගෙනමයි. කොන්නිචිවා. මට ජපන් යන්න ලොකු හීනයක් තිබුණා. ඒ හීනය හැබෑ කරගන්න මං තෝරගත්තේ කුරුණෑගල ග්‍රීන්වේ ජපන් භාෂා පාසල. ජපන් දන්නේ නැතුව ජපන් යන්න අපහසුයිනේ. ඉතින් ඒ නිසා මම මේ පන්තියට එනවා ජපන් ඉගෙන ගන්න. කොනිචිවා. ඔයාලටත් ජපන් යන්නයි ජපන් ඉගෙන ගන්නයි හොඳම පාසල තමා ග්‍රීන්වේ ජපන් පාසල. මම දැනට ජපන් පාසලට ඇවිත් දින 10යි. මාව ජපන් පන්තියට බාර දුන්නේ මගේම යාළුවෝ දෙන්නෙක්. ඊළඟ ඉන්ටේක් එකේ මමත් යනවා ජපානයට. ඔයාලත් ජපන් යන්න ආසයි නම් එන්න කුරුණෑගල ග්‍රීන්වේ ජපන් භාෂා පාසල වෙත. ග්‍රීන්වේ ජපන් පාසලේ ජපන් ඉගෙන ගන්න හරිම ලේසි.